වර්තමානයේ පවතින විදුලි අර්බුදයට හොඳම විසඳුම සූර්ය බල ශක්තියයි. නමුත් නිවැරදි පැනලය තෝරාගන්නේ කොහොමද? මේ තියෙන්නේ මොනෝ ක්‍රිස්ටලයින් පැනලයක්. මෙහි තද කළු පැහැය සහ ඒකාකාරී නිමාව නිසා මෙය ඉතාමත් කාර්යක්ෂමයි. මේ පොලි ක්‍රිස්ටලයින් පැනලයක්. මෙහි ඇති නිල් පැහැති ස්ෆටික ස්වභාවය නිසා මෙය හඳුනා ගැනීම ඉතාමත් පහසුයි. මොනෝ පැනල ඉඩ සීමිත වහලවලට වඩාත් සුදුසුයි. මිලෙන් අඩු පොලික්‍රිස්ටලයින් පැනල සඳහා වැඩි ඉඩක් අවශ්‍ය වෙනවා. පැනල සවිකිරීමේදී උපරිම හිරු එළිය ලබා ගැනීමට නම් ඒවා සැම විටම දකුණු දිශාවට බෑවුම් විය යුතුයි. ගිනි ගැනීම් වළක්වා ගැනීමට සාමාන්‍ය වයර් වෙනුවට අව්වට ඔරොත්තු දෙන DC cable පමණක් භාවිතා කරන්න. පද්ධතියේ ආරක්ෂාවට සහ ජලයෙන් ආරක්ෂා වීමට අනිවාර්යයෙන්ම MC4 කනෙක්ටර්ස් භාවිතා කිරීම වැදගත්. නිවැරදි දේ තෝරාගෙන ඔබේ විදුලි බිල බිංදුවටම අඩු කරගන්න. මෙවැනි තවත් තොරතුරු සඳහා අපව සබ්ස්ක්‍රිබ් කරන්න.